හරි. එන්න. මගේ චූටි දුව. හරි. නම් මොකද පුතේ? ආ? දම්සන් ලාවණ්‍ය සති. නම ලාවණ්‍ය සතිද? ඔය සින්දුවක් කියනවද? වයස කීයද පුතේ? වයස කීයද? අනේ අනේ වයස 3යි. සින්දුවක් කියනවද? ආ මයික් එක අරගෙන. ආ හරි අතත් එක නටනවා සජිත්. හරි. පර්ෆෙක්ට්. අම්මෝ තව සෝසු බෝලයක් ඉන්නවා මෙතන. මේ සජිත් අයියේ ඉක්මනට වදිනවා මම. පුතාගේ නම මොකද පුතේ? ශකීරා මින්සදි. ශකීරා මින්සදි චූටි දුව කොහෙන්ද ආවේ? මොරගන්න අම්මෝ බස් පහකට එන්න බෑ දුර මහන්සි එතන. නේද මහන්සියද? කොයි බස් එකේද ආවේ? බස් එකේ නේද පයින් ආවේ? අම්මෝ ත්‍රිවිල් එකේ ඇවිල්ලා තියෙන්නේ. ආ මොකද සින්දුවක් කියලා වයස කීයද පුතේ? වයස 7යි. දෙක වසරේ. දෙක වසරේද? ආ තුනේ. හරි. එතකොට පුතේ ඔයා සින්දුවක් කියනවද නටනවද? ආ හරි නටපන් අපි චුට්ටක් ඉන්න ගමු නේද? නැත්තම් චුට්ටක් ඉන්න ගමු. හරි චුට්ටක් ඉන්න වෙයි. මෙච්චරයි. ඔක්කොම සින්දු නටමු.